අයිබෝවන් නීල පබළු කතාවේ කුරුළු අභිමන්ගේ හමුවීම මුලින්ම ඔයාලට කියවි සිතුවිලිසෙය. ඉතින් අභිමන් එයාගේ ජීවිතේ කුරුළුව හොයාගෙන ළඟටම ඇවිල්ලා මැරිලා කියලා හිතපු Tamanගේ ආදරවන්තිය කාලෙකට පස්සේ අභිමන්ට ආයිමත් දකින්න ලැබෙනකොට අභිමන්ට වගේම කුරුළුටත් දරාගන්න බැරි ලොකු සතුටක් ඇති වෙයි. කුරුළු මෙච්චර කාලයක් හැමෝගෙන්ම හංගගෙන හිටපු නැවත ලැබුණු මතකය ගැන රහසත් කුරුළුට අමතක වෙලා යයි. කොත්මලේට තමන්ව හොයාගෙන ආපු තමන්ගේ එකම ආදරය අභිමන් වගේම හැම කලදරයකදීම තමන්ගේ ළඟින්ම හිටපු හොඳම යාළුවා ආදිත්‍යගේ හිත රිදවන තරම් ශක්තියක් කුරුළුට නැති වෙයි. ඒ නිසාම කුරුළු තමන් කුරුළු බව පිළි අරගෙන අභිමන් සහ ආදිත්‍යව අඳුරගනි. තුන්කොන් ආදරයක් වටා ගෙතුන නීල පබළු ආදර කතාවේ කාලෙකට පස්සේ වෙන වෙලා හිටිය මේ ආදරවන්තය දෙන්න නැවත හමුවීම මීළඟ කොටසෙන් අපට බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් ඔයාලට මේ ගැන හිතන දේ සිතුවිලි සේයාට කමෙන්ට් එකකින් කියන්න. ඔයා තාමත් සිතුවිලි සේයාගේ යාළුවෙක් නෙමෙයි නම් පහළ තියෙන subscribe button එක ඔබලා සිතුවිලි සේයාගේ යාළුවෙක් වෙන්න කියලා ආදරෙන් ආරාධනා කරනවා. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක් වේවා.